Hi guys, ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න මගේ 10 වෙනි ව්ලොග් එකත් එක්ක අද මම යනවා ෂූටින්. අද මම විතරක් නෙමෙයි ෂූටින් යන්නේ, අපේ මල්ලිත් යනවා. ඉතින් යාළුවනේ අපි ෂූටින් ගියේ පාන්දර. මම නම් මාරම නිදිමතක හිටියේ. අපේ මල්ලිත් එහෙමම තමයි. අර බලන්නකෝ මගේ මූණ දිහා බලලා හිනා වෙනවා. හෙලෝ යාළුවා එන්න. අද කොහොමද ඉතින්? මොකද එන්නේ? හායි හායි, අද අපි උදේම ෂූටින් යලා තියෙන දැන් වෙලාව කීයද දන්නේ නෑ. 6:22යි. 6:22යි. 6:22. ඔයා ඇහැරුනේ කීයටද? මම ඇහැරුනේ 4:15ට. 4:15ට. මමත් 4ට. දැන් අපි ගිහිල්ලා පෙන්නමුද යාළුවන්ට අපි ෂූටින් කරන තැන් ටික? හරි යාළුවා, අපි පන්සලකුත් තියෙනවා, ඒ හරියම කනත්තකුත් තියෙනවා. ඔව්. ඒ හරියටම කනත්තක් තියෙනවා. ඊට පස්සේ එහා පැත්තේ තමයි මේ වෙල්ලෑය තියෙන්නේ. මේ පැත්තේ තියෙන්නේ පන්සල. මේ තියෙන කනත්ත, පෙන්න කනත්ත. කනත්ත තියෙනවා. කනත්ත පැත්තට යන්න නෑ කියන්නේ. මේ තියෙන පන්සල. ගම්මානයේ අසිරිය පෙන්නන්න ඔයාලට. මේ ගම්මානයේ අසිරිය පෙන්නන්න. ඔයගොල්ලෝ ගොඩක් සිනා කතාගේ සීන්ස් දැකලා ඇති මෙන්න මෙතන. ඔයගොල්ලන්ට මෙතන මතකද? ඔන්න ඉතින් ඔය ලොකේෂන් වල තමයි අපි ෂූට් කරන්නේ නේද? නිදිමතයි යාළුවනේ, හරිම දුකින් ඉන්නේ මම. මට නිදා ගන්න හම්බුන්නේ නෑ. හැමදාම නිදා ගන්නවා දවල් 10 විතර වෙනකන්. කවුද කියන්නේ? මෝඩයකින් මං. යාළුවේ දැන් ඔයා කූ කැබ් එක ආවා අපේ යාළුවනේ. අපේ විස්තර දැන් ඉඳන් නාට්‍ය ගහන එක දිගටම බලන්න. පෙන්නන්න අපි නාට්‍ය ගහන ඒවා. නාට්‍ය ගහන්න යන්නේ. ඔව්, කූ කැබ් එක යාළුවනේ. දැන් ඉතින් යාළුවනේ කූ කැබ් එක නෙමෙයි. මේ මං හිතන්නේ මේ ගමේ එකක්. හරි දැන් ඔයා කියන්නකෝ ලොකේෂන් එක ගැන මොකද්ද කියලා. මේ ලොකේෂන් එක මම දන්නෙත් නෑ මොකද අපි නැග්ගයින් පස්සේ නිදාගෙන එනවා මිසක් ලොකේෂන් එක දන්නේ නෑ කවුරුත්. මං ඔයා දන්නවද? ඈ මම දන්නේ නෑ. මම මේ අහන්නේ මේක තමයි දන්නේ නැති හින්දා. අපි නිදාගෙන ඉන්නේ යාළුවනේ. එහෙනම් මොනවා හරියටම දන්නේ නෑ කොහේද මේ ඉංග්‍රීසි පැත්තක තියෙන්නේ. ඉංග්‍රීසි නෙමෙයි. එහෙම. මේක මේ මම දන්නෙත් නෑ ඉතින්. දන්නේ නෑ. ඇත්තවත් දන්නේ නෑ, එනවා කරනවා යනවා විතරයි. ඉතින් යාළුවෝ පස්සේ තැන කියන්න ඇවිල්ලා වැඳලා කරලා යන්න. ලස්සන නේ. ලස්සනයි. හරිම පිළිවෙලයි. හරිම පිළිවෙලයි. අපිත් පිළිවෙලයි. අපි නම් පිළිවෙල නෑ. හරි කොහොම හරි අපි ඔයගොල්ලන්ට පෙන්නන්න නේද පන්සල? අනිවාර්යෙන්. මේ පන්සල අපි චූටි චූටි කෑලි ටිකක් පෙන්නුවා. වටපිටාවනේ පෙන්නුවේ, පන්සල පෙන්නුවේ නෑ. පන්සල පෙන්නුවේ නෑ, අපි පන්සල පෙන්නන්නම් එහෙනම්. බයි. බයි නෙමෙයි. තව ඉන්න, තව ඉන්න, බයි නෑ, බයි නෑ. මෙයා වීඩියෝ කරනවා. කස්ස තාම ආවේ නෑ. යාළුවනේ දැන් අපි මේ ලස්සන බලන්න යන්නේ. මෙයාට ලැජ්ජයි. බොරු මං. ඉන්න මං යාළු වෙන්නන්න. වෙල්ලෑ. යාළුවනේ මේ තියෙන වෙල්ලෑය, මේ වෙල්ලෑය නම් මාරම ලස්සනයි. බලන්නකෝ අර කුරුල්ලෝ පියාඹගෙන යනවා. ඉන්න ඔයගොල්ලන්ට පේනවනේ කුරුල්ලේ. ඔන්න අන්න ඉන්නවා කුරුල්ලේ. පරිසරයත් ලස්සනයි, අපිත් ලස්සනයි. අපි නම් ලස්සන නෑ. අන්න අනිත් වෑන් එකත් අනිත් වෑන් එකත් ගියා. බයයි කියලා හිතාගෙන හිටියේ බං. බයක් නෑ ඒගොල්ලෝ ඇත්ත දිහා බලන් ඉතින් යාළුවනේ මම මේ ස්ක්‍රිප්ට් එක බලා ගන්න ගමන් ඉන්නේ. මේ තියෙන අපි ෂූටින් කරන අතරතුර ගත්ත වීඩියෝස් ටිකක්. APS වැඩි වැඩි. Right, ready? Stand by. Action. දැන් ඔයා ගහන්න, ඔයා ගහන්න. යාළුවනේ අපේ මල්ලි නම් කෑම කනවා, මමත් ගියා ඉතින් කෑම ටිකක් බෙදා ගන්න. මෙන්න යාළුවනේ අපේ මල්ලි නටනවා. අපේ මල්ලිගෙත් ඔය වගේ පිස්සු වැඩ තියෙන වෙලාවකට අනේ වන්ද ඉතින් අපේ මල්ලි නම්. ගයිස් අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අපිට මේ ෂූට් එකෙන් මඩ නා ගන්න ෂොට් එකක් තිබ්බා. ඉතින් බලන්නකෝ අපි මඩ නාගෙන එන හැටි. අද වීඩියෝ එක ගොඩක් පුංචි ගයිස්. මොකද ඒකට හේතුව කියනවා නම් මේ සීන් එකෙන් පස්සේ අපිට එක දිගටම ෂූට් එක තිබ්බා. ඒක නිසා වීඩියෝ ටික කරගන්න වෙලාවක් තිබ්බේ නෑ. ඉතින් යාළුවනේ අපි හොඳටම මඩ නාලා ඉන්නේ. මඩ නෑ කියන්නේ නෑ මාව නෑ වුණා. ඒක වෙනම කතාවක්. මම නාගත්තා. අදට මං ගිහින් එන්නම්. තවත් අලුත් වීඩියෝ එකකදී හම්බෙමු. ජය වේවා.